ඔය නාරද හැන්දෑවේ මේ වගේ වෙලාවට ගමනක් යනවා. අම්බලමක නවතිනවා, අම්බලමේ ලයිට් නෑ. මොනවාද? එළිය නෑ. අම්බලමේ අයිතිකාරයා කියනවා නවතින්න පුළුවන්, හැබැයි ආලෝකේ නෑ, ටිකක් ඇතුලෙන් ඉන්න. ඇයි ඇතුලෙන් ඉන්න කියන්නේ? කවුරු ආපුවාම පෑගෙනවනේ. ඊට පස්සේ ටිකකින් දේවාල එනවා. දේවාලට කියනවා ඉන්න පුළුවන්, හැබැයි ඇතුලේ එක්කෙනෙක් ඉන්නවා පේන්නේ නෑ, කළුවරයි. ඒ හින්දා දේවාල දොරකඩ බුදියනවා. දොරකඩ බුදිය ගන්නවා. දැන් දේවාල දන්නවද නාරද ඉන්නේ ඇතුලේ කියලා? ඔය කඳක්ද පත් උනේ නෑ. දේවාල අහනවා. දේවාල දොරකඩ නාරද ඇතුලේ. ඊට පස්සේ නාරදට මහරෑ වෙනකොට එළියට පහළියට යන්න උවමනාවක් ඇති වෙනවා. දැන් නාරද දන්නවද දේවාල දොරකඩ බුදි කියලා? නෑ. පින්නතුනි යනකොට බෙල්ල පෑගෙනවා දේවාලගේ. නාරද මොකද කරන්නේ? මේ සමා වෙන්න කියනවා, දේවාල බෙරිහන් දෙනවා. දේවාල කල්පනා කරනවා යනකොට දකුණු පැත්තෙන් ගියේ. දැන් දන්නවා බෙල්ල තියෙන තැන. එනකොට අනිවාර්යෙන් ඔය පැත්තෙන්ම ඇවිල්ලා ගිරිය පාගනවා මැරෙන්න. නාරද කල්පනා කරනවා දකුණු පැත්තේ බෙල්ල තිබ්බේ, දැන් ඒ පැත්තෙන් ගියොත් ආයෙත් පෑගෙනවා, යනකොට වම් පැත්තේ යන්න. දේවාල බෙල්ල පාගයි කියලා බයට දකුණු පැත්තේ තිබ්බ බෙල්ල වම් පැත්තට දැම්මා. ආයෙත් එනකොට මොකද වුනේ? එලෙසම බෙල්ල පෑගුණා. දැන් කියමු බලන්න කවුද වැරදි? ඔය ගෙවල් වල ඔය වගේ ඒවා නෙමෙයිද වෙන්නේ? ඇහිලි බැහිලි නෑනේ. අම්මලා තාත්තලාගෙන් අහනවා කෑවද කියලා. අපූර්වට කියනවනේ තෝ දැක්කේ නැද්ද මං කෑවද නැද්ද කියලා අහන්නේ නැද්ද අනිත් පැත්තට. වචනයක් මිනිස්සුන්ට සංග්‍රහ කරන්නට. වාචාය සංවරෝ සාධු, වචනේ සංවරකම තියෙන්න ඕනේ. අපි කියන වචනයක් ගානේ අනෙකට රිදෙයි, අනෙක පීඩාවටපත් වෙයි, අනෙක කනගාටුවටපත් වෙයි. කවදාවත් ඔවා හිතුවද? මෙහෙම කියනකොට කියයි හාමුදුරුවනේ ඔය විදිහට අපේ ගෙවල් වල ඉන්න බෑ, හැම වෙලේම අපි අවුස්සනවා කියලා. පින්නතුනි ඔය ඇත්තෝ විතරක් නෙමෙයි අපිට කොච්චර බයිනවද? මම ඊයේත් දැක්කා මට කවුරු හරි බයිනවා කත්නෝරුවේ නිගණ්ඨයා කියලා. ඔබ ඔබ බයිනවා ඉතින්. මොන වැරැද්ද කෙරුවටද? සැලෙන්න නරකයි. අකම්පිත වෙන්න. ඔහොම ගියොත් එහෙම ඉතින් අර බූරුවා කරේ තියාගෙන තමයි යන්න වෙන්නේ. ලෝකයා කියන විදිහට මෙහෙම කෙරිය හැකිද? අපේ ආධ්‍යාත්මික ශික්ෂණය සංවර්ධනය හැදිච්ච ගම ඒක අපි ගාව තියෙන්න ඕනේ. මිනිස්සුන්ට මැරෙනකොට මතක් වෙන්න ඕනේ. මම වචනකින්වත් කිසි කෙනෙකුට වැරැද්දක් කරලා නැහැ. මිනිස්සුන්ට මැරෙනකොට මතක් වෙන්න ඕනේ. මේවා ඉතින් තේරෙන්න නම් මැරෙන්නත් ඕන පින්නතුනේ. ඔව් නිකන් කිව්වට මේවා තේරුමක් නෑ. මිනිස්සුන්ගේ හිත්වලට දැනෙන්න ඕන. කිසි කෙනෙකුගේ හිතක් රිද්දලා නෑ. හෙට ඉඳන් පුරුදු වෙන්න. අනෙකා තුල වැරදි 1000ක් තිබ්බත් කමක් නෑ. මැරෙන්න කලින් වෛරය නවත්තලා මැරෙන්න. එච්චරයි. ඇයි පින්නතුනි වෛරය නවත්තන්න කියන්නේ? නැවැත්තුවේ නැත්තම් මොකද වෙන්නේ? පින්නතුනි වෛර පරිමහන්න පුළුවන් ළඟින් ඉන්නකොටද ඈතින් ඉන්නකොටද? වෛර පරිමහන්න පුළුවන් වෙන්නේ ළඟින් ඉන්නකොට. ඔය කියනව නේද? සමහර අම්මලා තාත්තලා ඔය කියන්නේ දරුවන්ට කියන්නේ නැද්ද තොපි අපේ හතුරද කොහෙද පෙර කියලා? කියනවා. සමහර දරුවෝ කියනවා අම්මලාට තාත්තලාට අර දැක්කද ඊයේ පෙරේද අර? පොඩි එකා අවුරුදු 5. අර බෙල්ල කපලා මරලා දාලා තිබ්බේ. බෙල්ල ඔය මේ රස්නේ වැඩි පොඩි උන් කෑ ගහන්නේ ඒකයි. ඔය බෙල්ල කපලත් නෙමෙයි. අර මේ කොටලා මරලා තිබ්බේ බෙල්ලට. මොන වෛරයක් තියෙන්නද? සමහරු කියනව නේද ඔය කියනව නේ තොපි මරාගෙන මැරෙනවා කියලා. පේනවද මරාගෙන මැරෙන හැටි? ඊට පස්සේ අර යටිනුවර විපක්ෂ නායක මැරුණේ ප්‍රාදේශීය සභාවේ. ලොකු කෙල්ලගේ බෙල්ල මිරිකුවා. බිරිඳගේ බෙල්ල මිරිකුවා. පොඩි එකීගේ මගේ හිතවතා මට හිතා ගන්න බෑ අයියා ඇයි එහෙම කරේ කියලා. කෙල්ලගේ බෙල්ල මිරිකන්න යනකොට පොඩි එකී ඇහුවා මං හිතන්නේ තාත්තේ මොකද මේ මහ රෑ කියලා. අර තාත්තේ කියලා කියපු කමට ආපහු ගිහිල්ලා කෙල්ල මරන්න නැතුව බෙල්ල වැල දාගත්තා. දැන් පැහැදිලිද පින්නතුනි වෛර පිරිමහන හැටි? මරාගෙන මැරෙනවා වෛරෙන් මැරුණොත්. කාලි යක්ඛිනීගේ කතාව අතීතේ විතරක් නෙමෙයි. ඒවා අද තියෙන ඕන තරම්. පෙන්නත් ඔය පොඩි උන් හම්බෙච්ච ගමන් ටොයිලට් පෝච්චි වලයි වෙල් ගානේ නීරවල් අඳු ගානේ විසික් කළා යනවනේ ලේ හත්ත පිටින් පින්නතුනේ. කොහොමද ඔහොම කරන්නේ? වෛරය පිරිමහන හැටි. සත්තු වෙලා හරි වෛර පිරිමහන. ඔය දැකලා තියෙනවද අර සමහර බැල්ලියෝ පැටව් ගාපුවාම ගහපු සැනින් පැටියව කනවනේ. එහෙම ඉන්නවා. බැලලියෝ පූසෝ පැටව් ගහපු ගමන් පැටියා කනවා මේ වැදා මහ එල්ලනකොටම. මොන වෛරයක් ඇද්ද? ඒ හින්දා මැරෙන්න කලින් ඔය වෛරය නැති කරන්න. මේ අම්මලා කසාද ස්වාමියා ගැන මොන තරම් වෛරෙන්ද ඉන්නේ? වෙනදුනේ ඔය ඉතින් ගම්ගෙවල් වල හැදිච්ච මිනි උදවියනේ. අපූරුවට මේ අර දේවාල පිස්සේ තියෙනවද නෑ? තියෙන දෙස් දෙවොල් ගොඩ ජීවිතේටවත් විභාගයක් පාස් වෙන කියලා පොල් ගහනවද? හරියන්න කියලා පොල් ගහනවද? ගහන පොල් කන්දව් වගේ. මොනාටද? ඇඹරියන් කෙලවියන් හෙන ගහපන් හැප්පියන් කුඩුයන් කියලා නෙමෙයිද කියන්නේ? අද මට සීනිගමින් බණකට කතා කරා. මං ගිහිල්ලා මොනවද කියන්නේ? හරි පොහොලිමට පොල් ගෙඩි ඔළුවේ තියාගෙන. මෙහෙ ගල අතේ නේ අඹරනව නෑ. ඇඹරිලම් පලයන් කියලා. මං ගියොත් එහෙම සීනිගම වහන්න වෙනවා. මතක තියාගන්න. මෙව්වා කියලා මට මොනවා වෙයිද දන්නේ. ඔය අපි බෞද්ධයෝ. බුදුහාමුදුරුවෝ මොකද්ද ඉගැන්වුවේ? පින්නතුනි මං ඒ සංස්කෘතිය අභිචාර ගරහනව නෙමෙයි. සංහිඳ ළඟ බාරයට කිරි ඉතිරීම මම නොකෙරුවත් නොකරමියේ ගැරහීම. ඒවා තියෙන්න ඕනේ. ඒ අපේ සංස්කෘතිය. ඒ අපේ සම්ප්‍රදාය. දේවාලවල මොකටද ගිහිල්ලා මිනිස්සුන්ගෙන් හෙන ඉල්ලන්නේ? යහපත සෙත ශාන්තිය සමෘද්ධිය විතරයි පතන්න ඕනේ. එනිසා මතක තියාගන්න ජීවිතේ කිසිම අවස්ථාවක කිසිම කෙනෙකුට පින්නතුනි ඔය වෛරය නම් පතන්න එපා. ඔය කියන්න සමහරව කියනවා නේද තොපේ දරුවෙකුටවත් හරියන්න එපා කියලා කියන්නේ නැද්ද? අපූර්වට කියනවා පින්නතුනි තොපි අපේ ඇස් ඉස්සරහම විඳවන්න ඕනලු. කියන්න අපූර්වට කියනවා. ඒ නිසා හොඳට මතක තියාගන්න. කාලෙකින් හම්බෙච්ච මනුෂ්‍ය ආත්ම භාවය තුල. ඊට පස්සේ මේ පොඩි උන් මේ පැත්තේ කොල්ලෝ ගංජා ගහනවද නෑ? නෑ, ඇත්තටම දන්නේ නැති හින්දා නැතුව ඇති. ඔය ඒ පැතිවල මේ පොඩි කොල්ලෝ අවුරුදු 17යි 16යි 18යි. ඔය දැන් බැලුවත් කොල්ලොන්ගේ සාක්කු වල දුම් කළ පළුවක් හරි තියෙනවා. අත දාන්න එහෙම නෑ ඉන්න ගමන්. මොකද මේවාට මම මේ තරුණ මහත්තුරුන්ට කියන්නේ මේ බණ කියන වෙලාවෙන් පොඩි වෙලාවක් අරන්, සත්පුරුෂ දරුවනේ කාගේවත් අතකොළු නම් වෙන්න එපා. ඔය එක එකාගේ බයිසිකල් පිටිපස්සේ නැගලා යන එක නවත්තන්නකෝ. මේ ගම්වල කොල්ලෝ ඉන්නවා සල්ලි නැති හින්දා බයිසිකලයක් නෑ, ඔය මොකෙක් හරි පස්සේ හැමදාම යනවා. ඕක නවත්තන්න. ගෙදර අම්මට තාත්තට වතුර කලයක් ගේන්න. තේ එක බීලා කෝප්පේ පුටු යටින් තියලා යනවා, බත් එක්ක කාලා පිගාන හෝදන්න. අවුරුදු 23යි තාත්තා තමයි රෙදි හෝදන්නේ. ලැජ්ජ නැතුව කලිසම ගලවලා දොරෙන් දාලා යනවනේ. තරුණයෝ කොල්ලෝ හොඳ පෞරුෂයක් තියෙන්න ඕනේ. ඔය පිට ගිහිල්ලා පිට මිනිස්සුන්ගේ වැඩ හොගාලා. ඒ හින්දා මේක අපි හදන්න ඕනේ. එකටම අනෙකට බැල මෙහෙවර කරන එක නවත්තන්න. හොඳ පෞරුෂයකින් හැදෙන්න. කුලී වැඩක් කෙරුවත් කමක් නෑ. ඒක බොහොම නම්බුකාර විදියට කරන්න. මොකද මට වැල්ලේ තරුණයෝ කියනවා, හාමුදුරුවනේ මේ අද කිව්වේ හාමුදුරුවනේ දැන් අපි පාර්සල් පාස් කරන්නේ නෑලු. මේ කොල්ලෝ කියන්නේ වැල්ලේ. වැල්ලේ බණක් තියෙනවා හෙට අනිද්දා මාතර. ඒක විශාල කවුද සංවිධානය කරන්නේ? මං කිව්වා මං ඔරුවක් උඩ ඉඳගෙන හරි බණ කියනවා ලෑස්ති කරන්න. මේ වැල්ලේ ඉන්න අර තරුණ මහත්තුරු මේක කරන්නේ. මේ ධර්මයේ ආශ්චර්ය ආනුභාවය. තරුණයන්ට මේවා තේරෙනවා. මේවා දැනෙනවා. තරුණයෝ තේරුම් ගන්න ඕනේ. අවුරුදු 25ක් වෙනකොට සමහර කොල්ලෝ ඉන්නවා අතේ දාන්න බ්‍රේස්ලට් එකක් නෑ. අවුරුදු 25ක් වෙනකොටත් ගෙදර ටොයිලට් එකේ දොරට ගහලා තියෙන රීප පටි දෙකකුයි තහඩුවකුයි. කොල්ලට අවුරුදු 25යි. බීපු සිගරට් ගොඩවල් එක්ක අහු කරුවා නම් මේ ඔය තැන් තැන් වල හැන්දෑවේ එක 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 ගංජා බිබි ඕවා නවත්තන්න ඕනේ. මේ පොඩි කොල්ලොන්ගේ සාක්කු වල බීඩි තියෙන්නේ. ලැජ්ජ නැද්ද මන්ද? සමහර කොල්ලෝ ඉන්න හාමුදුරුවනේ වැසිකිළි යන්නේ නෑලු බීඩියක් නැත්තම් උදේට. ඒවා මේ හොඳ තරුණයෝ වුණාම හොඳ පෙනුමක්, හොඳ පෞරුෂයක්, හොඳ අභිමානයක් තියෙන්න බෑ. හැමදාම හැංගිලා ඉඳලා හරියනවද නෑ? කුඹුරු වැඩ කෙරුවත් ඒවා බොහොම ගරු ගාම්භීර විදිහට කරන්න ඕනේ. අපි කියන්නේ සේරටම දොස්තරලා ඉංජිනේරු වෙන්න එහෙම නෙමෙයි. අර බුදුහාමුදුරුවෝ උගන්වපු කවුද මේවා කියන්නේ? බුදුවරු කියන්නේ හොඳ අත්ති සුඛය. ඇත කියන සැපේ තියෙන්න ඕනේ. තරුණයන්ට තියෙන්න ඕන අම්මගේ තාත්තගේ ඉඩකඩම් ගැන බලාගෙන ඉන්න නැතුව ගොඩනගෙන්න පුළුවන් හොඳ පෞරුෂයක්. භෝග සුඛය, අනන සුඛය, අනවජ්ජනය තියෙන්න ඕනේ. ණය නැතිකම තියෙන්න ඕනේ. මෙහෙම ගොඩනගෙන්න. කවදනම් පින්නතුනේ එක එක මනුස්සයා පිටිපස්සේ ගිහිල්ලා අපි හැදෙන්න. මං මෙහෙම දේශනා කරන්න හේතුවක් තියෙනවා. ඔය කසිප්පු බොන තාත්තලාට මං මේ කියන්නේ. සමහරු දවසම වැඩ කරන්නේ මොකේටද? වහින්න බය වෙන්න එපා. දවසම වැඩ කරන්නේ මේ පැකට් එකක් ගහන්න. පොල් ගෙඩි අහුලලා විකුණලා හරි බොනවනේ. චි. කොහේ පහදන්නද පින්නතුනේ මේවා. ඔක නවත්තන්න.. තරුණයෝ මේ බන්ධනාගාරවල බණවලට ගියපුවාම ඒ වගේ මුදලාලිලා නෑ. මේ ගම්වල පොඩි කොල්ලෝ ඉන්නේ. මේ පොඩි පැටව් ඉන්නේ. පව්. මේ අපේ තරුණ පරම්පරාව කියන්න සතුටුයි. දැන් ගොඩ දෙනෙක් හැදෙනවා. දැන් ගොඩ දෙනෙක් බණ අහනවා. ගොඩ දෙනෙක් පන්සල් යනවා. බුදුවරු කියපු විදිහට ඉන්න. බුදුවරු උගන්වපු විදිහට ඉන්න. ධාර්මික රැකියාව, ධාර්මික රස්සාව කරන්න. ජීවිතේ කවදාවත් අපි කරන දෙයකින් අනෙකා පීඩාවට පත් කරන්න එපා. පොරොන්දු වෙන්න. අධිෂ්ඨාන කරගන්න. කවදාවත් අපේ සිතුම් පැතුම් වලින් අනෙකාට හානියක් වෙන්න දෙන්න එපා. මං මෙහෙම දේශනා කරන්න හේතුවක් තියෙනවා. මං අර මුලින් කිව්වේ මේ පවුල පන්සල වගේ තියෙන්න ඕන කියලා. තරුණ මහත්තුරු එක රොදට එක පොදියට එන්න. මේ පන්සලට එන්න. බෝමලු චෛත්‍ය මලු අමදින්න. මේ ගම්වල තරුණ මහත්තුරු සංවිධානගත වෙන්න. මං අර මෙහෙ මරණාධාර සමිති තියෙනවද? ඇති මං හිතන්නේ. ඔව් වගේ සමහර මේ සභාපතිලා ඉන්නවා දිසාපතිට ආපන්. පුදුම ගෙම්බර් එකක් නේ තියෙන්නේ. ඒ මිනිහා ටික ළමු පඩි හම්බෙන පෙට්ටියට හම්බෙන ගානමනේ. ජීවිතේ ගාරවෝච නිවාතෝච. අනෙකාට ගරු කරන්ට නිහතමානී වෙන්න පින්නතුනේ. ඔය තරුණ මහත්තුරුන්ට මං පොඩි යෝජනාවක් කරනවා. මේවා ඔය දැන් අපේ ඇමතිතුමත් මෙතන ඉන්නවා. ඔය විවිධ පක්ෂවලින් ඇමතිතුමනි ඔය තරුණ සංවිධාන තියෙනවනේ. ඔව් වගෙන් කරන්නේ මැයි දිනයට යන එකයි පක්ෂ දිනයට යන එකයි. තව මොනවද කරන්නේ? ඔය දෙක තුන විතරනේ කරන්නේ. ඒ වුණාට මේ තව ඒ සංවිධානවලට පුළුවන්. දැන් අපි මේවා කරන්නේ මොන සංවිධානයෙන්ද? මොන බලවේගෙන්ද? මේ දහස් ගාණක් එක්ක අහුවෙන්නේ. මේ ධර්මයේ තියෙන ආශ්චර්යය, මේ ශාසනයේ තියෙන බලගතුකම, සිවුරට තියෙන වටිනාකම. එතකොට එහෙම සංවිධාන තියෙන හැම පක්ෂයකම එහෙම සංවිධාන තියෙනවා. මං ඔය මරණාධාර සමිති වලට මෙව්වා කියන්නේ නැත්තේ එහෙම කියලා පහදන්න බෑ. එන්න පණ්ඩිත අයෝ සමිති වල ඉන්න සමහර මාමලා කියලා තේරුමක් නෑ. ඔය මේ ගම්වල ගම් ගම් පිටින් එක්කහු වෙලා අපි කරන්න ඕන වැඩක් තමයි අර සමාජ වෛරය නැති කරන්න ඕන. මිනිස්සු තුළ තියෙන සමාජ වෛරය නවත්තන්න ඕන. සමාජ වෛරය නවත්තන්න නම් අනෙකට පිහිට වෙන්න බලන්න ඕනේ. එහෙම හැදුනට පස්සේ අර අපි හිතමුකෝ දැන් ගමේ කවුරු හරි ඉස්පිරිතාලේ නැවතුණා කියලා. සමහරු ඉන්නවා පින්නතුනේ බෙහෙත් තුණ්ඩුව දීපුවාම ඒක එළියෙන් ගේන්න යවා ගන්න කෙනෙක් නෑ. පුළුවන් නම් වරු භාගෙ භාගෙ හරි කමක් නෑ හදාගෙන ගමේ සමෘද්ධියට වැඩ කරන්න. ඔය කියන්නේ එහෙම නෑ ඔවුන්ට කරලා තේරුමක් නෑ ඔවුන්ගේ කිසි කෙලෙහි ගුණයක් නෑ කියලා. අනෙකාගේ කෙලෙහි ගුණය තිබ්බා හෝ නැතා හෝ නිරන්තරයෙන් අනෙකට පිහිට වෙන්න බලන්න. මිනිස්සු අසරණ වුණාම පිහිට වෙන්න වැඩක් හදාගන්න. එතකොට පින්නතුනි ගම්වල තරහකාරයෝ නැතුව යනවා. එතකොට ගම්වල ඊර්ෂ්‍යාකාරයෝ නැතුව යනවා. මේ තරුණ මහත්තුරුන්ට ඒ කටයුත්ත අපූරුවට මේ ගම්වල නැද්ද ක්ලිනික් එකට බෙහෙත් ගෙන්න පයින් බස් එකට යන අම්මලා තාත්තලා ඕන තරම් ඉන්නවා. මේ එකමුතුව මේ වටිනාකම මේ සමගිය මේවා තරුණයෝ කරන්ට. මේ ගම්වල ඕන තරම් දුප්පත් දූ දරුවෝ ඉන්නවා. ඔය දැන් සමහර මිනිස්සු කියනවා ස්කූල් බඩු ටික ගන්න 30,000ක් විතර යනවලු අන්තිමට අවුරුද්දේ. එහෙම වෙන්න අවශ්‍ය නෑ මුල ඉඳන් හොඳ අර සමජීවි කතා බුදුවරු උගන්වන්නේ.. පමණ දැනගෙන ජීවත් වෙන්න. පුළුවන් තරම් අයත් තරුණ මහත්වරුන්ටමයි කියන්නේ. එක්කහු වෙලා ඔය නිගම් වල ඉන්න දුප්පත් ළමයින්ගේ වැඩ ටික කරලා දෙන්න. ඒවා කවුරුත් දැනගත්තේ නැති වුණාට ගැටලුවක් නෑ. ඒ පොඩි උන්ගේ කටයුත්ත කරලා දෙන්න, ගම් වල ඉන්න ළමයි ටික රැකගන්න. තරුණයෝ එක්කහු වුණොත් එහෙම මේ මත්ද්‍රව්‍ය ව්‍යසනය අපිට නවත්තන්න පුළුවන්. තරුණයෝ එක්කහු වුණොත් එහෙම විෂ මත්ද්‍රව්‍ය මේ රටෙන් තුරන් කරන්න පුළුවන්. මොකද අර නිට්ටඹුවේ තාත්තා කියනවා, දැක්කද ඒක? මේ ඔළුවේ ගැට ගැටලු ඇයි ඒ? මේ පුතා ඔළුවෙන් අරගෙන බිම ඇනලා. කාගේද? තාත්තගේ. ඊයේ දැක්කද මැදවච්චේ කොල්ල අම්මට කොටලා පොරවේ? ඇයි බොණ්ඩ යන්න එපා කිව්වා කියලා. පොරවෙන් කෙටුවා. ඒවනම් සංසාරගත වෛර, ඒවා සංසාරගත තරහ පිරිමහනවා. ඒ නිසා තරුණ මහත්තුරුන්ට කියන්නේ මේවා ඉතින් හෙට ඉඳන් ගෙවල් වල කරන්න ඕන හොඳේ. 10 11 වෙනකම් පුදියන්න නැතුව. ඔය කොල්ලෝ පුදුම විදිහට මහා මුස්පේන්තුකමක් තියෙන්නේ. පාන්දර 2 3 වෙනකම් ෆෝන් වල ලූණු කපන එව්වයි යකඩ වක් කරන එව්වයි බල බලා ඉන්නවා. පුදුම පිළිකාවක්. මම අම්මලාට තාත්තලාට කියන්නේ ඉස්කෝල වැඩ දැම්මත් පින්වතුනි මොක නැති වුණත් කමක් නෑ. පොඩි උන්ට ෆෝන් නම් දෙන්න එපා. ඇයි ඒ? අපේ උන් දන්නේ නෑ ඒවා පාවිච්චි කරන්න. දැක්කද අර පොලිසියේ හිටපු පොඩි එකා ඊයේ පෙරේද අර වීඩියෝ කෑල්ලක් ගියේ. කොල්ලගේ අත් දෙකෙන් නිකන් ගේම් එක වදිනවා. මේක පිළිකාවක් වෙලා. ෆෝන් එක ඔබ ඔබ ඉන්නකොට දරුවෙකුට කියන්නකො පුතේ කණ්ඩ කියලා. පුදුම විදියට උන්ට යකා නගිනවා. කේන්ති යනවා. පින්නතුනි නාන්න. ඊයේ පෙරේද වැලිගම තාත්තට කොටන්න ගියා. ඇයි? ෆෝන් එක ගත්තා කියලා. බෙල්ලේ වල දාගන්න මේ කෙල්ලොන්ගෙන් ෆෝන් ගත්තොත් එහෙම. මේක පිළිකාවක් වෙලා තියෙන්නේ. ඒක ෆෝන් එකේ ප්‍රශ්නයක් නෙමෙයි තියෙන්නේ අරක. ඒක වතුර ඕන වුණාට ගම් වතුර ඕනේ නෑ. ඇබ්බැහිය නවත්තන්න. ඒක හරි විනාශයක්. ඊළඟ කාරණය, ඔය තරුණ මහත්තුරු හරියට දැන් මේ බණ අහන තරුණයෝ කල්පනා කරන්න ඕන. හොඳ ඉඳගෙන ඉන්න ගමන් මම මේ කියන එක මේ විදිහටම කල්පනා කරන්න. මම කී පාරක් මගේ අම්මටයි තාත්තටයි තෝ කියලා කතා කරලා තියෙනවා. ඔය ඉන්න ගමන් ඔහොම කල්පනා කරන්න. මම කී පාරක් තාත්තට බැනලා තියෙනවද? ධර්මයේ ආශ්චර්ය කොච්චරද කියනවා නම් ඔය එක අම්මා කෙනෙක් මට පණිවිඩයක් එවලා තියෙනවා. මේ හාමුදුරුවනේ කොල්ලට අවුරුදු 21යි. තාත්තගේ රෙදි හෝදනවලු දැන්. අද උදේ දෙවුනුවරින් අම්මා කෙනෙක් අඬ අඬා කියනවා. ඔබ වහන්සේට බුදු බවත් වෙන්න 7 වෙනකොට කොල්ලෝ තුන් දෙනා ගෙදර එනවලු. තුන් දෙනාම රෑට එන්නේ ඔබ වහන්සේගේ බණ කිව්වා කොල්ලොන්ගේ කාමරවල. ධර්මයේ ආශ්චර්ය පිනතුනේ. ධර්මයේ ආශ්චර්ය. හාමුදුරුවනේ කියන්න සතුටුයි. ස්තෝප්පුවට ගියත් ලොකු එකා ඉන්නවලු. සාලෙන් යනකොට පොඩි එකා ඉන්නව ඇහෙනවලු. මද්දුමයත් ගෙදර කොයි වෙලේ හරි ඉන්නවලු. අම්මලාගේ ඇස්වල කඳුළු වැක්කිරෙනවා. ඇයි? ලොකු ප්‍රශ්නයක්. දරුවෝ තරුණයෝ ගෙවල් වලින් ඈත් වෙලා ඉන්නේ. පුළුවන් නම් හැන්දෑවට. මම මේ තරුණ මහත්තුරුන්ට කියන්නේ අම්මටයි තාත්තටයි වඳින්න. සංසාරේ කවදනම් වඳින්නද ආයේ? කසාද බැඳලා ගියාට පස්සේ ඕවා කරන්න බෑ. අම්මට තාත්තට වඳින්න. ගෙදර ඉන්නවනම් අම්මට තාත්තට වඳින්න යකඩ ගොඩවල් වලට වඳිනවා. වඳින්න බයිසිකලේ ගත්තාම ගිලී කියලා හිතෙනවා පින්නතුනේ. ඉඹිනවනේ දාගෙන පෙට්‍රල් ටැංකිය. මොකටද ඔය ඉන්දියන් පාකිස්තාන යකඩ වලට වඳින්නේ? අම්මට තාත්තට වැඳලා ගෙදරින් එළියට බහින්න. වඳින්න කියන්නේ වෙන මොකේටවත් නෙමෙයි. වෛරය නැති වෙනවා, ඒකයි වෙන්නේ. තරහව නැති වෙනවා. තමන්ගේ ලෙයින් මසින් ජාත කරපු දරුවෙක් කකුල් දෙක අල්ලලා වඳිනකොට අම්මගේ තාත්තගේ පපුව කැවුතු උණු වෙනවා පින්නතුනි. මං මේ බණ කිව්වට දැන් පැයක් ඉවර වෙලා තියෙන්නේ. ඔය තව බණ දෙකක්ම තියෙනවා. හොඳට මතක තියාගන්න. මං මේ දූ දරුවන්ට කියන්නේ ඔය තාත්තගේ රෙද්ද පෙරෙද්ද හෝදලා දෙන්න. මේක එහෙම වෙන්න ඕනේ. මං අපේ දෙමව්පියන්ට කියන්නේ දරුවන්ට කතා කරන්න. මගේ දුවේ මගේ පුතේ කියලා හොඳට කතා කරන්න. අර මේ පැති වල නැන්දම්මා ලේලි ගස්ඨන තියනවද නෑ? නෑ සහතිකවම අහන්න. ඇති කියලා මං හිතෙන්නේ. ඔය මං මේක කියලා බණ නවත්තනවා එහෙම. ඔය මට අය කසාගල බණවලට කියන එකකුත් නෑ. මං මේක කියලා තමයි යන්නේ. සමහර අම්මලා තාත්තලා වයසට යනකොට දරන්න පුරුදු වෙන්න. සමහර අම්මලා ඉන්නවා අර ගෙදර කණ්ඩ දෙන ලේලි බලන පුතා ගැන විත්තියක්වත් නෑ. අර කන්නකට දෙකකට සැරයක් පිටින් එනව නේද? සීනි 250ක් කියපිට පැකට් එක සරමත් චීත්තයක් 60ක් අරගෙන. කවුරු ගැනද කියවන්නේ? අර කොහේවත් නැති දරුවෝ ගැන තමයි කියවන්නේ. අර ගෙදර කණ්ඩ දෙන ලේලි කිසි ගුණයක් කියන්නේ නෑ. එහෙනම් පුරුදු වෙන්න. පින්නතුනේ අනේකාගේ ගුණ කියන්න පුරුදු වෙන්න. අනේකා අගය කරන්න. හෙට ඉඳන් කිසි කෙනෙකුගේ වරද්දක් කියන්න එපා. කටක් ඇරියොත් මොනාද කියන්නේ? වැරදිමයි කියන්නේ. කටක් ඇරියොත් දොස්මයි කියන්නේ. අනේකා අගය කරන්න, අනේකාගේ ගුණ කියන්න, අනේකා සනසන්න පුරුදු වෙන්න. හිතක් රිදෙනවා නම් වැරද්දක්වත් කියන්න එපා. මං මගේ හදවතින් ප්‍රාර්ථනා කරනවා. මං කියන දේශනාවල ආනුභාවයෙන් මේ තරුණ මහත්තුරුන්ට ජීවිතේ කවදාවත් වරදින්න නම් එපා. මේ තරුණ මහත්තුරුන්ට කවදාවත් රැවටෙන්න එපා. කවදාවත් කුමන්ත්‍රණවලට අහු වෙන්න එපා. කවදාවත් අනෙකට යටත් වෙන්න එපා. අනෙකට ගරු කරන්න. අනෙකගේ බහට යටත් වෙන්න එපා. මොකද මොකක් හරි දෙයක් වුණාම අපිට කවුරුවත් නැහැ. දැන් ඔය පොලිසිය මහත්තයත් හිටියනේ. අහලා බලන්නකෝ මොකක් හරි වුණාම ඇප දෙන්න එන්නේ කවුද? යාළුවෝ එනවද? එක්කෝ අම්මා තාත්තා නැත්තම් බිරිඳ එන්නේ. ඒ හින්දා මේ තරුණ මහත්තුරු හොඳට මතක තියාගන්න ඕන මොකක් හරි වුණාම කවුරුවත් නෑ කියන එක. ඒ නිසා අනාගත ලෝකේ අභියෝග ජය ගන්න තරුණ මහත්තුරුන්ට ශක්තිය ධෛර්යය දළදා හාමුදුරුවන්ගේ පිහිට ආශිර්වාදය ලැබේවා සාදු කියලා ප්‍රාර්ථනා කරන්න. මං මගේ හදවතින්ම ප්‍රාර්ථනා කරනවා මේ තරුණ මහත්තුරුන්ගේ. හිත්වලට කවදාවත් අකුසල් සිතුවිල්ලක්වත් එන්න එපා. කවදාවත් වැරදි දෙයක්වත් හිතෙන්න එපා. නොමගට නම් යන්න එපා. ලැබුවා වූ මිනිසත් භවය තුල තරුණකම කෙටි කාලීනයි. ජීවිතේ ජය ගන්න පුළුවන්. ඔය අවුරුදු 10 ඇතුලේ විතරයි. හොඳට මහන්සි වෙන්න. හොඳට වැඩ කරන්න. හොඳ ගමනක් යන්න. අම්මගේ තාත්තගේ කටයුතු නොපිරිහෙලා කරන්න පුළුවන්. ජව සම්පන්න බල සම්පන්න තරුණයෙක් වෙන්න. ඒ යන ගමනට මම යෝජනා කරනවා. පින්නතුනි, ඔය ලෝකයක් වැළඳගත්ත බණපදයක් තමයි මං අර කියනවනේ උදේට බුදුහාමුදුරුවන්ට පැන් පූජා කරන්න කියලා. කසාගල පිම්බිමේ ඉඳගෙන මේ තරුණ මහත්තුරුන්ට, මේ තාත්තලාට මං කියන්නේ අද ගෙදර යන්න. අර මොනාටද අර බඩු මුට්ටු දාලා තියෙන කැබිනට් පැන්ට්‍රි කබඩ් නේද? ඔව් වගේ තියෙනවා පොඩි වීදුරු. ඕකට හෙට උදේ නැගිටලා වතුර ටිකක් දාන්න. බුදුහාමුදුරුවන්ට පූජා කරන්න. පින් සිද්ධ වෙන්නේ නැද්ද? ඕක කරන්න පින් සිද්ධ වෙනවා. අපේ බුදුහාමුදුරුවෝ දැන් ගොඩක් තරුණ මහත්තුරු මේවා කරනවා. ඒ නිසා මේ පින්නතුන් තාත්තලා අපේ තරුණ මහත්තුරු උදේට ගෙදර බුද්ධ පූජාව තියන්න. පින්නතුනේ හෙට උදේ ඉඳන් පැන් එක තියලා අත් දෙක නළලට ගන්නකොට ඇතිවෙන හැඟීම, මේ ලෝකේ පුද්ගලික වශයෙන් දන් දීලා ඉහළ ආනිසංස ලබන්න පුළුවන් උත්තමයා බුදුහාමුදුරුවෝ. ඒ නිසා බුද්ධ වත කරන්න උතුම් පින්කමේ ආනුභාවයෙන් මේ සියලු දෙනාට දීර්ඝායු භාවය ලැබේවා. සාදු සාදු සාදු. ඓතිහාසික කසාගල රජමහා විහාරාධිපති ගෞරවනීය නායක මාහිමිපාණන් වහන්සේ ඇතුළු මහා සංඝරත්නයට පින් අයිති වේවා. පින්කම සංවිධානය කරපු තරුණ මහත්තුරුන්ට පින් සිද්ධ වේවා. හදපු වඩපු අම්මට තාත්තට ගුරුවරුන්ට පින් අයිති වේවා. සියලු දෙවියන්ට පින් සිද්ධ වේවා. සසර කෙලවර පතන උතුම් බෝධියකින් අමා මහ නිවන් සුව ලබන්න මේ පින් පාරමිතාවක් වේවා. සාදු සාදු සාදු. ඔහොම වැඳ ගන්න ආශිර්වාද කරනවා. සබ්බීතියෝ විවජ්ජන්තු සබ්බ රෝගෝ විනස්සතු මාතේ භවත්වන්තරායෝ සුඛී.